අරමුණ බලාපොරොත්තුව තමයි මන් දන්නවා මෙතන ඉන්නේ බෞද්ධයෝම නෙමෙයි. මෙතන සෑම ජාතියකම පින්නතුන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා. මෙතන සෑම ආගමකම පින්නතුන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා. මේ හැම කෙනෙකුටම ඕන කරන දෙයක් තියෙනවා. අද මං බේරුවල පින්කමට වැඩියට පස්සේ අපේ මුස්ලිම් පින්නතුන්ගේ හරි පොරේ මොකේටද ඔය බණක් අපේ කොල්ලොන්ටත් කියා ගන්න ඕන කියලා. මේ සියලු දෙනාටම තියෙන ලොකු ඌමනාව තමයි මේ හැම කෙනෙකුටම නිමෙන්න ඕන පින්නතුනේ. මේ හැම කෙනෙක්ම මොකකට හරි ජීවිතේ ගැටලුවකට ධර්මයෙන් යමක් බලාපොරොත්තු වෙනවා. ඔය ගින්නම තමයි අපේ බෝධිසත්වයන්ටත් ගැහුවේ. මොකක්ද ඔය ගින්න? වෙනතුනි මේ හැම එකකටම බලපාන ලොකු දුකක් තියෙනවා. මම මේ බණ කියන්න කලින් කියන්නේ ඔය පොඩි උන් පරිස්සම් කරගන්න ඕනේ. එතකොට වයසක අම්මලා තාත්තලා ටිකක් රැකෙන්න ඕනේ. බණ ඇහුවා කියලා තෙරපෙන එක නවතින්නේ නැහනේ. සරප්පු ගැන නම් ආසාවක් තියාගන්න එපා. ෆෝන් එකයි පර්ස් එකයි ටිකක් වටිනවා. අද මේ පැත්තට ආවා වගේ හෙට අනිත් පැත්තට එන්නවා සේරටම නැති වුණා කියාගෙන. එහෙනම් ඔය වයසක අම්මලා තාත්තලා පොඩි උන් ටිකක් රැකෙන්න ඕන හොඳේ. වෙනදුනේ මේ හැම එකකටම බලපාන මේ දුකට සංසාර ගමනේ මේ පිච්චෙන එකට මේකට විසඳුමක් තියෙන්න ඕනේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ මේ හැම එකකටම බලපාපු ගැටලුව මොකද්ද? ඔය අහලත් ඇති මං හිතන් ජාතපි දුක්ඛා. මොකද්ද ප්‍රශ්නේ? වෙනතුනේ මේ ඉපදෙච්ච නිසා තමයි ජරාව හටගන්නේ. ඉපදෙච්ච නිසා තමයි ව්‍යාධිය හටගන්නේ. ඕවනේ මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න. දැන් කවද්ද ඕකෙන් මිදෙන්නේ? ඉපදෙච්ච නිසා තමයි ඔය මරණය කියන දුක දැනෙන්නේ. ඉපදෙච්ච නිසා තමයි ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක දරා ගන්න බැරි. අඳුරු මේක ගැට ගහලා දාන්නකො. හරි. ඔය සිද්ධාර්ථ බෝධිසත්වයෝ පින්නතුන් හිතන්නේ අපේ බෝධිසත්වයෝ සංසාරේ කොච්චර කල් මේක හොයන්න ඇද්ද? සංසාරේ කොච්චර කාලයක් මේකට වෙහෙසෙන්න ඇද්ද? මතක තියාගන්න. අසංකේය වූ පින්නතුනි කල්පම ලක්ෂ 4. ඔය මේ අම්මලාට තාත්තලාට කවද්ද අන්තිමට නිවන් දකින්න ඕන කියලා හිතුනේ. බෝධිසත්වයෝ තමයි මේ ගමන පටන් ගත්තේ. පින්නතුනි අසංකේය වූ
කල්පම ලක්ෂ 4. කල්පයක් කියන්නේ කොච්චරද? පින්තුනේ අටුවාවේ සඳහන් වෙනවා ඔය යොදුනක් කියන්නේ පින්තුනේ කිලෝමීටර් 8ක් එවකට. යොදුන් 100ක් ගැඹුරු ඇති වලක්. මම මේ කල්පේ පහදන්නේ යොදුන් ගණන් ඕනේ. අනේක කියලා ඉන්නකො නැත්තම් දිගපල්ල තේරෙන්නේ නැහැ. එතකොට දැන් යොදුන් 100ක් කියන්නේ ඔක කිලෝමීටර වලින් බැලුවොත් කීයද? කිලෝමීටර 800ක්. පින්නතුනේ ලංකාව වගේ දෙකක් හරන්න වෙනවා. දිගපළල වලකට ඔය දාණ්ඩෝනලු අවුරුදු 100කට සැරයක් එක බෑටය. මුලත් එක්ක කුරුවල් වෙන්නේ නැද්ද? කිලෝමීටර 800ක් වලක් අවුරුදු 100කට සැරයක් අබ දාලා පුරවන්න. ඒ හින්දා ඔය කිලෝමීටර 800 මරලා ගන්නකො පීරිසිකෝප්පයක්. පැහැදිලිද මං කියන්නේ? කිලෝමීටර 800 මතහැරලා මම මේ කියන්නේ පින්නතුනේ නිවන් දකින්න තියෙන පටන් ගන්න ඕන කියන එක මේ කියන්නේ. ඔය පීරිසිකෝප්පේට අවුරුදු 100කට සැරයක් එක අබෑටේ ගාලේ දැම්මත් කවද්ද පුරවන්න පුළුවන්? පින්නතුනේ පීරිසිකෝප්පේ නෙමෙයි අර දඩවල. ඕක පුරවපුවාමලු කල්පෙ පිරෙන්නේ. ඒ වගේ කල්ප කීයක්ද බෝධිසත්වයෝ පෙරම් පිරුවේ? කල්ප 1000. පින්නතුනේ අසංකේය වූ කල්ප ලක්ෂ 4. එම හිතාගත්ත හැකිද? හිතන්න යන්න එපා. පිසි අල්ලනවා. හිතාගන්න එපා. ඒ විදිහ අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් අපේ බෝධිසත්වයෝ පෙරම් පුරලා සංසාරේ දරුවෝ දන් දීලා ඇස්සිස් මස්සලේ දන් දීලා මහරාජ්‍ය දන් දීලා බිරිඳ දන් දීලා පාරමිතා සම්පූර්ණ කරලා මොකද්ද බෝධිසත්වයෝ වෙන්නේ? ඔය අපිට තියෙන ප්‍රශ්නේ පින්නතුනේ පුදුම දුකක් නෙවෙදින්නේ. ඔය මට කියන්න බලන්න දැන් ඔයත් සනසිච්ච දවසක් තියෙනවා. ජීවිතේ මෙතෙක්කල් කරපු දේවල් වලින් හාමුදුරනේ දැන් නැති ප්‍රමාණවත් කියලා හිතිච්ච දවසක් තියෙනවද? ඔය හැල්මේ දුවනවා ඕකේ ඉවරයක් තියනවද? ඕකේ කවදාවත් ඉවරයක් නෑ. මේ ප්‍රශ්නේ තමයි බෝධිසත්වයෝ මුලින්ම පටන් ගත්ත. මම කියනවා මේ අම්මලාට තාත්තලාට මේ සත්පුරුෂ බණ හඬාපු පින්නතුන්ට අද මේ අලුත් ගමින් මේ පටන් ගන්න මේ ගමන මේ සියලු දෙනාටම රහත් වෙලා නිවන් දකින්න මේ පින් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට මේකේ අරමුණක් තියෙන්න ඕන පින්නතුනේ. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛ්‍යා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ කරන හැම පින්කමක්ම මොකේටද හේතු වෙන්න ඕන? මේක නිවන් දකින්න දෙපයි. ඒ නිසා මේ නිවන් දකින්න යන ගමනට අවශ්‍ය කරන ඔය මෙවලම් ටිකක් තියෙනවා.
නිවන් දකින්න යන ඕන ගමනට කරන්න ඕන කටයුතු ටිකක් තියෙනවා. ඒක හෙට ඉඳන් පටන් ගන්න. එක දවසක්වත් පහු කරන්න එපා. එකටම හොඳ සෙට් එකක් හදාගන්න. පැහැදිලිද මං කියන එක? බුදුහාමුදුරුව මංගල සූත්‍ර ඉස්සරලා මොකද්ද දේශනා කරේ? අසේවනාච බාලානම් පින්නතුනේ ඔච්චරයි. මුළු සංසාරෙම වරදින්නේ මොකක් හින්දාද? අසුරමයි පින්නතුනි බලපාන්නේ. මේ මුළු ආත්මෙම විනාශ වෙන්නේ මොකක් හින්දාද? අසුර බලපාන්නේ. අපේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. අපිත් එක්ක ඉන්නේ සත්පුරුෂෝද අසත්පුරුෂෝද කියලා දෙපාරක් කල්පනා කරන්න. වල කපන මිනිස්සුද ඉන්නේ? විමුක්තිය ලබා ගන්න උදව් කරන මිනිස්සුද ඉන්නේ? බෝධිසත්වයන්ට හොඳ පරම්පරාවක් හිටියා. ඔය හැම දේශනාවකම මේ අම්මලා තාත්තලා අහලත් ඇති මම හිතන්නේ. අර භාග්‍යවතුන් වහන්සේ අන්තිමේට කියනව නේද? මම අහවලාය යශෝදරා අහවල් කෙනාය. එහෙම කියනවනේ. සරියුත් මුගලන් දෙනම මේ උදවිය. එහෙම බුදුහාමුදුරුවෝ අන්තිමේට කියනවා. එතකොට මේ පරම්පරාව එක ආත්මෙද හිටියේ? පින්නතුනේ දේවදත්ත කොහොමද හිටියේ? කල්ප ගානක් පස්සෙන් පන්නගෙන ආවා. චිංචි මානවිකාව ඒත් එහෙමයි. සුන්දරි පරිබ්‍රාජිකාව ඒත් එහෙමයි. එනිසා හොඳට මතක තියාගන්න. නිවන් දකින්න යන ගමනට හරි වැදගත් පින්වතුනි. අසුර ආශ්‍රය කියන එක නම් හරිම වැදගත්. ඉපදෙච්ච දවසේ ඉඳන් බලන්න භාග්‍යවතුන් වහන්සේ උගන්වනවනේ. ඉපදුනා කියලා දන්නවනේ අය ඕක ගැන කියන්න ඕනේ නැහැ. ජරාපි දුක්ඛ. මේ ජරාවට පත් වෙනවා කියන එකට ඕකට જાතියක් තියෙනවද? මොකද මුස්ලිම් මිනිස්සු ලෙඩ වෙන්නේ නැද්ද? කතෝලික පින්නතුන් ලෙඩ වෙන්නේ නැද්ද? සත්තු ලෙඩ වෙන්නේ නැද්ද? මොකද ලෙඩ වෙන්නේ නැත්තේ? මේක හැම කෙනාටම පොදුයි. තථාගතයන් වහන්සේගේ ධර්මයේ දර්ශනය නැන්සේ උගන්වන්නේ සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලු සත්වයෝ සුවපත් වෙන්න ඕනේ, යහපත් වෙන්න ඕනේ. මේක කාටත් මුහුණ දෙන්න ඕන කාරණයක්. එපස්සේනේ ව්‍යාධිය කාටද වෙන්නේ නැත්තේ? මේක අපි සේරටම වෙන දෙයක්. මැරෙනවා. මේක කෙලවර කරන්න එපැයි. වෙන මොකටද මේ ඔට්ටු වෙන්නේ? සංසාරේ කවදානම් තිරිසන් ආත්මවල උපදින එක ඉවර කරන්නද? ඔය කොච්චර බරපතලද කියනවා නම් මේ කාරණය. නුඹ ඉතින් දැම්ම තේරෙන්නේ නැහැ හොඳේ. මේ ලෝකේ අපිට ඇති වෙලා තියෙන සෑම දෙයක්ම නැති කරන්න පුළුවන්. ජරාවට පුළුවන්.
නැති වෙලා තියෙන සෑම දෙයක්ම ව්‍යාධියට නැති කරන්න පුළුවන්. ජරාවටපත් වුණාම කියන්න බලන්න මොනවාද නැති වෙන්නේ නැත්තේ කියලා. පින්නතුනේ අය කවදනම් ඇවිල්ලා මේ පොළොවේ පය ගහලා බනහන්නද? එක උදාහරණයක් කියන්න. ඔය මේ ජීවිතේ කොහොමත් පින්නතුනේ දහස් ගාණක් ලෙඩුන්ට පිරිත් කියලා දෙනවා. මම මේ දවස් 4ට විතරක් ලක්ෂ 2කට වැඩියෙන් පිරිසකට බණ කියලා දෙනවා. මේ දවස් 4ට විතර සාමාන්‍යයෙන් ගණන් හදලා බැලුවා. කොහොමත් දවසකට අඩුම 30000කට බණ කියනවනේ. මම මේ කියන්නේ මේ මාධ්‍යවල නෙමෙයි මේ සජීවී මේ කියන ඒවා. එලිමහන්නේ. අවුරුද්දට බණ 500ක් විතර කියනවා. එතකොට 30000ක් ඕනේ. 5000 නම් ඉතින් මම කොහොමත් කියනවනේ. 5000 දාමුකෝ 30000 25000ක්ම කපලා. 30000ටත් වැඩි. 5000ව 500ක් කීයද? ඔක නිකන් ඉන්න ගම හදන්න එකපාර හදන්න ඔට්ටු වෙන්න එපා. 5000ව 500 සමාන කිරීම එන උත්තරයට මම බණ කියනවා. පින්නතුනේ මෙහෙම කටයුත්ත කරනකොට ඕන තරම් හම්බෙනවා. බුදුහාමුදුරුවෝ උගන්වපු දේශනාව ඇතුලේ නේද මේවා තියෙන්නේ කියලා. ඔය එක කිරියත්ත කෙනෙකුට පිරිත් කියන්න ගියා. ඒ කිරියත්ත කියනවා හාමුදුරුවනේ මං හිතනවා මෙතනින් අම්මලා තාත්තලා 4න් 3කටවත් දී වැඩියා වෙති කියලා. ඔය එකපාරම යටිපතුලේ තුවාලයක් ආවලු. දැන් මේ කාට වෙන දේද මං කියන්නේ? පින්නතුනේ මේ අපිට වෙන්න තියෙන දේ. ඕක සිංහලයට දෙමළට තම්බියට මරක්කයට කියලා වෙනස් වෙනවද? මේ බුදුහාමුදුරුවෝ ඉගන්නුවේ. අර මිනිස්සයා කියනවා කලන්තයක්ලු හැදුනේ. බලනකොට සීනි වැඩි වෙලා. පින්නතුනේ ඕක හැදුනා කියලා දැනගත්ත ගමන් අපි මනසින් වැටෙන්න පටන් ගන්නවා. ඕක හැදුනා කියලා දැනගත්ත ගමන් අපි මානසික ලෙඩෙක් වෙනවා. මං ඉතින් මේ ලොකු ලෙඩ ගත්තේ නෑ. ඔය හැම කෙනාටම තියෙන එකක් හොයාගත්තේ. මට අරුන්දා කියපු කතන්දරේ මේ. කියනවා හාමුදුරුවනේ ඉස්සර නම් තුවාලයක් වුණාට වැඩිය ගණන් ගන්න නෑලු. ඔය බුලත් ටිකක් හරි කමන්නේ හපලා තියලා බඳිනවලු. දියවැඩියා ක්ලිනික් එකේ ඉස්සරලම වෛද්‍යවරු මොකද්ද කියන්නේ? කියන්නේද තුවාල නම් කරගන්න එපා කියලා. මේකට වයසක් තියනවද? මේකට ભેදයක් තියනවද? මිනිසුන්ට ඉතින් මේ ජීවිතේ යථාර්ථය තේරෙන්නේ නැවදිය. පස්සේ කියනවා ආමුදුරෝනේ හිතලමද දන්නේ නැහැ කොහෙද යටිපතුලේ ගල් තැලුම් ආවලු. ඉතින් මේවා පින්නතුනේ මේ හිතා කියා වෙන දේවල් නෙමෙයිනේ. අර දැක්කද පළමුදා කඩු ගන්නාවේ විනාඩි 10ක් විතර ගියා නම් මගේ වාහනේත් අහු වෙනවා. උතුම් කන්දේ බණ පරක් වුණා. ඔය කවුද කඩු ගන්නාවේ යනකොට රොටියක් කන්න නැතුව යන්නේ? මොන ආසාවෙන්ද පින්නතුලින් කඩු ගන්නාවෙන් නවත්තලා කඩේට යන්නේ? මරෙන්ඩ කියලා හිතාගෙන කවුරුවත් කඩවල් අස්සේ රිංගනවද?
පින්නතුනි මහ වෙලාවක් ඉන්න බැරි වුණානේ මොකද වුනේ? උඩ තිබ්බ ගලක් පෙරෙල්ලා මැරුණානේ 6 දෙනා. මේ තුන් හිතකින්වත් හිතන දේවල්ද? ඕන දෙයක් ඕන වෙලාවක වෙන්න පුළුවන් මේවා හරි අවිනිශ්චිත ජීවිත. අර මතකද ඉන්දියාවේ අලහබාද් ගුවන් තොටුපොළේ ඉඳන් ලන්ඩන් වලට ගියපු ෆ්ලයිට් එක? මමත් එක්ක දිල්ලි විශ්වවිද්‍යාලේ ඉගෙන ගත්ත මුස්ලිම් තරුණයෙක් කොල්ලමාවනැල්ලේ ඉගෙන ගන්න අලහබාද් යුනිවර්සිටි එකේ. මේ මගේ ජීවිතේ ආපු හරි ඛේදනීයම தත්ත්වය. මේකනේ බුදුහාමුදුරු උගන්වන්නේ අර අද මරු පින් කරගන්නේ. නාසේ දේශනා කරන්න එක වචනකින්වත් කිසි කෙනෙකුගේ හිතක්වත් රිද්දන්න එපා. ඇයි? ඊළඟ තප්පරේ මැරෙන්න පුළුවන්. ඊළඟ තප්පරේ නැති වෙන්න පුළුවන්. කොල්ලා කියනවා හාමුදුරුවනේ රැක් කෙලි වෙනකම් බඩු පැක්කිරුවලු. මොකේද? අර ශිෂ්‍යෝ යන්න මව් රටට යන්න. බෑග් වල බඩු වැඩිලු. ඉවලු ගෙවල හරි අරගෙන යනවා කියලා. ඇයි? අර යාළුවෝ දීපු තෑගි භෝග. කියන හාමුදුරනේ අඬලා වැළපිලාලු ගියේ. ගුවන් තොටුපළෙන් වීඩියෝ කෝල් එකක් ගත්තලු තරුණයෙක්ගේ ගෙදරකට. අරගන්නකොට අම්මා පෙන්නනවලු මේ නංගි ලෑස්ති වෙලා මොකේද? ඔය ෆ්ලයිට් එකේ යන මල්බුකි අරන් දුවනව නේද? ඔය මොනවාද අරු අර යනවනේ පිළිගන්න කියලා. නංගි දැම්ම ලෑස්ති වෙලා. මේ පැය 10ක් 12ක් තව තියෙනවා. මොකටද නංගි ලෑස්ති වෙලා ඉන්නේ? අයියා පිළිගන්න. විනෝදනි මේ කෝල් එකක් දෙනවා දැන් මේ ෆ්ලයිට් එක එනවා. රට ඉඳන් එනකොට අපි තරම් සතුටු වෙන්නේ නැත්තේ වෙන කවුද? කොච්චර සතුටින්ද ඉඳ ඇත්තේ දරුවෝ උපාධිය කරලා ලංකාවට එනකොට. තමන්ගේ රටට එංගලන්තයට යනවා. අර තරුණයා කියනවා හාමුදුරුවනේ මිනිස්සු හැදෙනවා පින්නතුනි මේ වගේ. එළියට ඇවිල්ලා කෝපි ෂොප් එකට ගියාලු. චෙකින් වලට දාලා ගියාලු. ෆ්ලයිට් එක බලාගෙන ඉන්නකොට සද්ද දාගෙන අහසට ඉස්සුවා. තප්පර 45ක් ගියේ නෑලු පින්නතුනි. මොකද උනේ? සම්මජ්ජාතියකට හිතන්න ඇද්ද මේ? බෙල්ට් එක දාගෙන ආසන්තරා උඩට ගන්නකොට ඊළඟ තප්පරේ පාරෙන් එහා පැත්තේ තියෙන බිල්ඩින් එක හැප්පිලා ගිනි ගන්නේ කියලා. කියන්න බලන්න. අපේ තරුණ මහත්තුරු හිතන්න. මොකක්ද මේ ආත්මේ වෙන්නේ නැත්තේ? මොකක්ද නිශ්චිතව තියෙන්නේ? මතක තියාගන්න. ඔය කිසි දෙයක් ගැන ප්‍රතිරූපණම් ගොඩනගන්න එපා. හේතුව ප්‍රතිරූප කියන ඒවා පින්නතුනේ හරි ඉක්මනට කඩාගෙන වැටෙනවා. ජීවිතේ කඩාගෙන වැටෙන්නෙම ගොඩනගපු බලාපොරොත්තුවක් නෙමෙයිද? කඩාගෙන වැටෙන්නෙම ගොඩනගපු අරමුණක් නෙමෙයිද? ඒවා හරි ඉක්මනට කඩාගෙන වැටෙනවා පින්නතුනේ. අර ආසන්තරවන මොකක් හරි වෙලා වැදුනා කියමුකෝ. මොකද්ද කියනව නේද? ඒක ඩීසල් කරාම එතකොට දරන්න බැරි වුණා කියලා. එහා පැත්තේ ඒක ගිහිල්ලා හැප්පුණේ මොකේද? වෛද්‍ය ශිෂ්‍යයන්ගේ නේවාසිකාගාරේ.
දැක්කද ඒකේ CCTV වල තියෙනවා. පින්නතුනේ දේශනවලට ගිහිල්ලා ආපු ශිෂ්‍යයෝ ඉඳගෙන බත් එක දිගෑරියා විතරයි. තුන් හිතකින්වත් හිතන්නේ නැද්ද මේ ප්ලේන් එකක් මේක ඇතුළට කඩාගෙන කියලා? දැන් කියන්න මේ ලෝකෙ හැම අපි හිතාගෙන ඉන්න දේවල් වෙනවද? වෙන්නේ මොකද්ද කියලා හිතාගන්න බෑ පින්නතුනේ සමහරක් වෙලාවට.